අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL Photo YouTube channel එකට. ඔන්න හැම Samsung fan කෙනෙක්ම බලාගෙන හිටපු අප්ඩේට් එක මේ වෙනකොට Samsung S20 lineup එකට රිලීස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ Android 12 සහ මෙයාලගේම OneUi 4.0 එක. ඉතින් මේ වෙනකොට මගේ ළඟ තියෙන S21 Plus එකට OneUi 4.1 එක අප්ඩේට් කරලා තියෙන්නේ සහ මේකේ තියෙන්නේ පරණ OneUi එක. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ OneUi 4.0 එකේ තියෙන අලුත් features මොනවද සහ පරණ UI එකට සාපේක්ෂව මොන වගේ දේවල්ද වෙනස් වෙලා තියෙන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මේ වීඩියෝ සඳහා සාදර අනුග්‍රහය දක්වන්නේ cdkdeals.com කියන වෙබ්සයිට් එක. මේකදී ඔයාලට පුළුවන් ඔයාලා ළඟ තියෙන ඕනම ක්‍රැක් කරපු software එකක් genuine කරන්න. මොකද මේ site එකට ගියාට පස්සේ games key, softwares key, විශේෂයෙන්ම Windows key පවා ඔයාලට ලොකු discount යටතේ මිලදී ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ පල්ලෙහා දාලා තියෙන code එක ඔයාලට දැම්මොත් 125ක වගේ discount එකක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේකෙන් අපි buy කරන ඕනම key එකක් ගොඩක් ලේසියෙන්ම genuine විදියට active වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වෙනකොට crack පාවිච්චි කරනවා නම් මේ වගේ වෙබ්සයිට් එකක් හරහා මිලදී ගන්න කීස් වලට ගොඩක් වැදගත් වෙයි කියලා. මම මුලින්ම කතා කරන්නම් මෙන්න මේ OneUi 3.1 එකට සාපේක්ෂව මෙන්න මේ 4.0 එකේ upgraded වෙච්ච visual features මොනවද කියලා. මෙන්න මේ S21 Plus එක අප්ඩේට් කරලා අතට ගත්ත ගමන්ම මට දකින්න හම්බෙච්ච ප්‍රධානම වෙනස්කම තමයි මේකේ තියෙන scratch effect එක. මොකද අපිට පරණ UI එකේ කිසිම scratch effect එකක් තිබුණේ නැහැ. උඩට සහ පල්ලෙහාට කරද්දී එක තැනක හිර වෙනවා. හැබැයි මේකෙදි butter smooth ගතියට ගිහලා පොඩ්ඩක් පල්ලෙහාටත් එනවා. ඒක නම් මාරම ලස්සන වැඩක්. මොකද පරණ එකට වඩා ගොඩක් butter smooth ගතියක් මෙන්න මේ scratch effect එක හරහා අපිට experience කරන්න පුළුවන්. ඒ වගේම තමයි notification panel එක සෑහෙන විදියට improve කරලා තියෙනවා. අකුරු ගොඩක් පොඩි කරලා detail වැඩිපුර දෙන්න. ඉතින් ඒකත් ගොඩක් හොඳ දෙයක් පරණ එකට සාපේක්ෂව. ඒ වගේම තමයි notification panel එකේ දැක්ක අනිත් ලොකුම විශේෂත්වය මේකට අවිලා තියෙන brightness panel එක ලොකු කරලා visual experience එකක් add කරලා තියෙනවා. කලින් තිබ්බේ පොඩි ඉරක් එහාට මෙහාට කරනනේ. හැබැයි මේකෙදි අපිට හොඳ idea එකක් ගන්න පුළුවන් මේකේ තියෙන brightness level එක මොන වගේද කියලා. ඒ වගේම notification panel එකේ තියෙන shortcut වලත් අපිට ටිකක් වැඩිපුර shortcut කිහිපයක්ම මේ පාර add කරලා තියෙනවා. විශේෂයෙන්ම තමයි extra dim කියන option එක. මේකෙදි ඔයාලට normal mode එකේදී brightness එක තව ටිකක් අඩු කරලා dim mode එකකට යන්න පුළුවන්. ඒක ඉතින් කොච්චර දුරට useful වෙයිද කියලා දන්නේ නැහැ. හැබැයි මේ වගේ option එකක් තියෙනවා. ඒ වගේම තමයි home screen එකට આવොත් විශේෂයෙන්ම පාවිච්චි කරන widget වල මේ පාර හැම කෝණ එකක්ම round කරන්න මෙයාලා උත්සාහ කරලා තියෙනවා. මොකද කලින් තිබ්බ widget panel වල මේ වගේ එකක් දැම්මුත් සම්පූර්ණයෙන්ම කොටුවක් විදියට එන්නේ. හැබැයි මේකෙදි හැම කෝණ එකක්ම round කරලා තියෙන හින්දා ගොඩක් හොඳ desktop එකට match වෙන විදියට ඔයාලට මේකේ widget add කරගන්න පුළුවන්. ඒත් එක්කම තමයි widget panel එකට ගියාම පරණ එක වගේ නෙමෙයි උඩු අතට තමයි අපිට scroll කරන්න තියෙන. සහ හැම widget එකක්ම එක screen එකේ බලා ගන්න පුළුවන්. කලින් අපිට මේ වගේ option එකක් තිබුණේ නැහැ. ඉතින් ඒකත් ගොඩක් හොඳ දෙයක් widget panel එකට ආපු. ඒත් එක්කම home screen එකේ තියෙන wallpaper changing එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් තවත් විශේෂම option එකක් add වෙලා තියෙනවා color palette කියලා. ඒ කියන්නේ ඔයාගේ wallpaper එකට ගැලපෙන විදියට color එක change කරන්න පුළුවන් මේකේ තියෙන default application වල සහ විශේෂයෙන්ම notification panel එකේ. ගොඩක් හොඳ දෙයක්. කලින් මේ විදිහට අපිට customize කරන්න බැරි මට්ටමක තිබ්බේ. හැබැයි wallpaper එකට ගැලපෙන විදියට ඔයාලට මේකෙන් color එකක් තෝරලා apply කරන්න පුළුවන්. ඒත් එක්කම අලුත්ම charging animation එකක් ඇවිල්ලා තියෙනවා. ඒක ටිකක් bright වෙලා සහ colourful වෙලා කලින් තිබ්බේ black and white විදියට. හැබැයි මේකෙදි ගොඩක් ලස්සන animation එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම lock screen එකට આવොත් ඔයාලා මොකක් හරි media එකක් play කරාට පස්සේ media output එක අපිට lock screen එකෙන්ම වෙනස් කරන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ දෙයක්. නැත්නම් අපිට සිද්ධ වෙනවා ෆෝන් එක අන්ලොක් කරලා වෙනම ඔප්ෂන් එකක් යටතේ ගිහිල්ලා මේක මාරු කරන්න. හැබැයි ලොක් ස්ක්‍රීන් එකේම තියෙන එක ගොඩක් හොඳ දෙයක්. ඒත් එක්කම දැන් ලොක් ස්ක්‍රීන් එකේම අපිට වොයිස් රෙකෝඩර් එකත් බලා ගන්න පුළුවන්. කලින් මේ ඔප්ෂන් එක තිබුණේ නැහැ. ඒත් එක්කම මෙන්න මේ OneUi 4.0 එකෙන් අපිට කැමරා එක තවත් ඉම්ප්‍රූව් කරලා බලා ගන්න පුළුවන්. මම මේක දැක්ක විශේෂම කාරණාව තමයි කැමරා එකේ තියෙන zoom option වල තිබ්බ tree icon ටික සම්පූර්ණයෙන්ම අයින් කරලා අපිට හරියටම බලා ගන්න පුළුවන් numbers විදියට මේක add කරලා තියෙනවා. ඒක ගොඩක් හොඳ දෙයක්. ඇත්තටම මේ tree icon තියෙන එක මම ඉස්සරින්දම කැමති වෙච්ච නැති දෙයක්. හැබැයි මේ numbers වලට ආපු එක ගොඩක් හොඳ දෙයක්. අපිට හරියටම බලා ගන්න පුළුවන් zoom in option එකේදී මොන zoom range එකේද තියෙන්නේ කියලා. ඒත් එක්කම pro mode එකට ගියාම කලින් තිබ්බ දේවල් වලට වැඩිය ගොඩක් improve වෙලා තිනවා බලා ගන්න පුළුවන්. icons වෙනුවට text add කරලා තියෙනවා. ඒත් එක්කම pro mode එකේදී අපිට level indicator එකක් බලා ගන්න පුළුවන්. සහ විශේෂම කාරණාව කැමරා එකේ තිබ්බ video shutter button එකේ තිබ්බ slow එක සම්පූර්ණයෙන් මයින් කරලා පළවෙනි ටච් එකෙන්ම අපිට
එකපාරම රෙකෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉස්සර නම් ප්‍රෙස් කරලා ඇඟිල්ල ගන්න ඕනේ රෙකෝඩ් එක වෙන්න. හැබැයි මේකෙදි එහෙම නැහැ. ටච් කරනකොටම ඔයාලට පේනවා ඇති ඇනිමේෂන් එක ගොඩක් ස්මූත් සහ ෆාස්ට් විදිහට වැඩ කරනවා. ඉතින් කැමරා එකේ නම් වෙනස් වෙලා තියෙන ඔය දේවල් විතරයි. හැබැයි always on display එකට ආවොත් කලින් තිබ්බට වැඩිය මෙන්න මේ image clock වල අති විශාල ඇනිමේෂන් ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. කලින් තිබ්බ 3යි. හැබැයි මේකෙදි එක එක විදිහට ඔයාලට කස්ටමයිස් කරන්න පුළුවන් જાතියේ ඇනිමේෂන් කිහිපයක්ම ඇඩ් කරලා තියෙනවා. ඒකත් ගොඩක් හොඳ දෙයක්. ඒ වගේම තමයි කීබෝඩ් එක ගොඩක් ලොකුවට ඉම්ප්‍රූව්මන්ට් එකක් මේ පාර දීලා තියෙනවා. මොකද මේකේ තියෙන හැපිට් ෆීඩ්බැක් එකේ තියෙන වයිබ්‍රේට් එක මාරම හොඳයි කලින් තිබ්බට වැඩිය. ඒ වගේම ඔයා ගොඩක් ඉංග්‍රීසි ටයිප් කරන කෙනෙක්ට මේක නම් ගොඩක්ම හොඳයි. මොකද ග්‍රැමටිකලි ඔටෝ කරෙක්ට් ෆීචර් එක මාරම විදිහට වැඩ කරනවා. මොකද වැරදියට දෙයක් ටයිප් කරොත් පොඩි ග්‍රීන් ඩොට් එකක් ඇවිල්ලා කියනවා ඕකට එන්නේ මේක නෙමෙයි මේක කියලා. ඒකට එන හේතුවත් පැහැදිලි කරලා තියෙන හින්දා ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක්ට ගොඩක් යූස්ෆුල් එකක් තමයි මේ පාර OneUi 4.1 එකේ තියෙන කීබෝඩ් එකේ ඉම්ප්‍රූව්මන්ට් එක. විශේෂයෙන්ම ඉමෝජි වලට ගියාම අපිට ඕන විදිහට කස්ටමයිස් පවා කරන්න පුළුවන් ඇනිමේෂන් ඉමෝජි වල. මෙන්න මේ OneUi 4.1 එකේ තවත් වෙනස් වෙච්ච දේවල් කිහිපයක් ගැන කතා කරගොත් විශේෂයෙන්ම බැටරි and device care එකට ගියාට පස්සේ ෆෝන් එකේ තියෙන ස්ටේටස් එක අපිට ඉමෝජි එකකින් පෙන්වලා දීලා තියෙනවා. ඒක ගොඩක් හොඳයි. මොකද කලින් තියෙන නම්බර්ස් වලට වැඩිය මේ වගේ අර විෂුවල් එක්ස්පීරියන්ස් එකක් දෙන එක මම හිතනවා ෆෝන් එක පාවිච්චි කරනකොට ගොඩක් වැදගත් කියලා. ඒ වගේම තමයි මෙමොරි ඔප්ෂන් එකට ගියාට පස්සේ තවත් අලුත් ෆීචර් එකක් ඇඩ් වෙලා තියෙනවා RAM Plus කියලා. ඒ කියන්නේ virtual RAM එකක් ඔයාලට හම්බ වෙනවා 4GB වල. කොහොම නමුත් මේ 4GB එක නම් හම්බෙන්නේ මම හිතන විදියට S21 lineup එකෙන් උඩ device වලට වෙන්න ඕනේ. ඒ වගේම තමයි බැටරි එකේදී අපිට තවත් extra option එකක් හම්බ වෙනවා battery protect කියලා. මේකෙදි කියලා තියෙනවා 85%කට පස්සේ charge වෙන්නේ බැටරි එක හිමින්. ඉතින් ඒක ගොඩක් හොඳයිලු battery life එකට. ඉතින් ඒ වගේ අලුත් option එකක් දීපු එක මම හිතනවා ගොඩක් හොඳයි කියලා මේ වගේ flagship devices වලට. මොකද flagship devices වල මම දන්න විදිහට සෑහෙන ඉක්මනට බැටරි බහිනවා. ඒ වගේම මෙන්න මේ ඇඩ්වාන්ස් ෆීචර් එක යටතට මෙයාලා අලුත් ඔප්ෂන් එකක් දාලා තිනවා labs කියලා. ඒ කියන්නේ මේ ඔප්ෂන් එක ඔන් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනම ඇප්ලිකේෂන් එකක් මල්ටි වින්ඩෝ එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මොකද කලින් මේ ඔප්ෂන් එක හැම ඇප් එකකටම තිබුණේ නැහැ. හැබැයි මේ ඔන් කරාට පස්සේ device එකේ තියෙන ඕනම ඇප්ලිකේෂන් එකක් pop-up window එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම විශේෂයෙන්ම දැක්ක දෙයක් තමයි ගැලරි එකේ තියෙන මෙන්න මේ edit tab එක. මොකද මේක අපිට වෙනම අලුත් ඔප්ෂන් එකක් දීලා තියෙනවා auto correct වලට. මොකද ඕනම image එකක් ගොඩක් ලේසියෙන්ම කලර් හදා ගන්න පුළුවන් මේ ඔප්ෂන් එක යටතේ. ඒ වගේම තමයි more option තිබ්බේ කලින් උඩ. හැබැයි දැන් ඒක පල්ලෙහාට දාලා තවත් extra option කිහිපයක් මැට් කරලා තියෙනවා. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් face effect එක, object eraser එක සහ color mixer එක. ඉතින් color mixer එකෙන් නම් මාරම වැට් ටිකක් කරගන්න පුළුවන්. ඒ වගේම object eraser එකත් ගොඩක් හොඳ job එකක් කරනවා. මොකද සාමාන්‍යයෙන් මේ වගේ දේවල් කරන්න අපිට වෙනම third party application install කරන්න ඕනේ. හැබැයි ඉතින් default gallery app එකේම ආපු එක මම හිතනවා ගොඩක් හොඳ දෙයක්. ඒත් එක්කම detail වලට ගිහිල්ලා date and time එක පවා මේ පාර edit කරන්න පුළුවන් option එකක් දීලා තියෙනවා. අවසාන වශයෙන් මෙන්න මේ Android 12 සහ OneUI 4.0 එකේ තියෙන privacy ගැන කතා කරොත් මේ පාර නම් මාර විදියට improve කරලා තියෙනවා. මොකද ඔයා නොදැනුවත්ව කිසිම වෙලාවක ඔයාගේ ෆෝන් එකේ කැමරා එක සහ mic එක වැඩ කරන්නේ නැහැ. ඒකට අපිට වෙනම shortcuts පවා දීලා තියෙනවා. මොකද notification panel එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් කැමරා access button එක වෙනම තියෙනවා. microphone access button එක වෙනම තියෙනවා. මේ දෙක on එකේ තිබ්බොත් විතරයි device එකේ තියෙන මෙන්න මේ option දෙක වැඩ කරන්නේ. විශේෂයෙන්ම මේක off කරාට පස්සේ කැමරා app එකවත් open වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම access ඉල්ලනවා. මේ දෙක කොහේ හරි වැඩ කරනවා නම් අපිට මෙන්න මේ උඩ notification panel එකේ අපිට green dot එකක් බලා ගන්න පුළුවන්. ඒකෙන් හොඳ අයිඩියා එකක් යනවා කොයි වෙලාවේ මොන දේද අපි නොදැනුවත්ව පාවිච්චි වෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ඇත්තටම මගේ තියෙන S21 lineup එකට Android 12 සහ OneUI 4.0 එක අප්ඩේට් කරාට පස්සේ ප්‍රධාන වශයෙන්ම බලා ගන්න පුළුවන් උනේ. සමහර විට මීට වඩා ගොඩක් දේවල් ඇති. ඉතින් ඒව දන්නවනම් මතක තුව පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හැමෙමු ඊළඟ වීඩියෝ එකේ. Thank you.